මම ලොකු අභියෝගයක් භාරගත්තේ. ප්ලාස්ටික් සැත්කමකින් වෙනස් වුණු අලුත් ආත්මි මුල් වරට හෙළි කරයි. මේ දිනවල හිරිපොද වැස්ස ටෙලි නාට්‍යයෙන් නවක නිළි මියෝනා ද සිල්වා ඉවත් කිරීම මේ වන විට සමාජ මාධ්‍යවල ආන්දෝලනයක් ඇති කර තිබෙනවා. හිරිපොද වැස්ස ටෙලි නාට්‍යයේ නිෂ්පාදකවරයා පවසන්නේ ජනප්‍රිය මියෝනා ද සිල්වාගේ පෞද්ගලික ක්‍රියාකලාපය හේතුවෙන් ඇයව තව දුරටත් ටෙලි නාට්‍යයේ රඳවාගත නොහැකි බවයි. එමෙන්ම ඇයට බොහෝ චෝදනාවන් ඔහු විසින් එල්ල කර තිබුණා. කෙසේ නමුත් මේ වන විට මියෝනා විසින් පණ පෙවූ ආත්මිගේ චරිතයට සුරූපී ජනප්‍රිය නිළි දේශානි නෙහාරා ආදේශ කර ඇති අතර ආත්මිට ප්ලාස්ටික් සැත්කමක් සිදු කර මුහුණ වෙනස් වී ඇති බවට ප්‍රේක්ෂකයින්ට පෙන්වා දී තිබුණා. මියෝනා විසින් රංගනය සිදු කර අතරමඟ අත්හැර දැමූ ආත්මීගේ චරිතය තමාට ලැබීමම අභියෝගයක් බවයි දේශානි පවසන්නේ. ආත්මිගේ චරිතය මට ලැබෙන්නේ මගින්. ඉතින් ආත්මිව ප්‍රේක්ෂකයින් ආදරයෙන් වැළඳගෙන ඉන්න මොහොතක ආත්මිව ඉදිරියට ගෙන යන එක මම භාරගත්තු ලොකු අභියෝගයක්. ආත්මිගේ චරිතයට සාධාරණයක් කරන්න මම උපරිම මහන්සි වෙනවා. යනුවෙන් ඇය පවසනවා..